මේ කවුද බං අර සැම්සන් මාමා එක්කන් ආවේ? දැන් අයියා කිව්වේ සෑම් එක්කන් එන්න පොර ඇවිල්ලා සුපිරි වැඩේ දෙයි කියලා මං ඉතින් එක්කන් එනවා. එන්න. එන්න. යකෝ උඹ සෑම් කිව්වම සැම්සන් මාමා එක්කන් ආවේ. යකෝ සෑම් කිව්වේ අර හිරෙන් පැනලා ආව පාතාලේ එකා බං. ඌ මේ මනුස්සයා ලෙඩා දුක බූරු. අයියෝ සැම්සන් මාමා තුවාලද? යා පුතා මං හිතුවේ පුතාගේ මේ වැඩක් කියලානේ ආයේ මං මේ පොල්වත් කඩන්න වෙන්න නැති කියලා ඉවරලා. බලන්නකෝ ගහපු ගැහිල්ල. අයියෝ කියලා වැඩක් නෑ. හරි හරි මාමා යඳ යඳ යඳ. නාඩියක් මාමා නාඩියක්. ආ මොකද කට්ටිය? අන්න එනවා බඩු කෑල්ල. ගස්සමු අර චන්දනය එන්නේ. මචං චන්දනය දෙයියා. මේ මචං අර ඉන්නේ අපේ සභාපතියා. උන්ට දෙකක් යන ගන්න ඕන. ගහමු. ගහමු ගහමු. මේ ගල් වලේ ඇයි? ටයිල් පොළවක් නැද්ද? ටයිල් පොළව? ටයිල් පොළවක් තිබ්බනම් යටින් ගිහලා ජුග් ගාලා එන්නේ. යට ගිහින් ජුග් ගාලා ඉන්න නේ. ජුග් ගාලා එන්නේ. යට ගිහින් ජුග් ගාලා ඉන්න. ටයිල් පොළවේදී බලාගමු හරි. දෙන්නញක් ගාලා. අර පයන් හරක් චන්දන යන්න.